එක්සයිට් YouTube channel එකට ඔයාලා හැමෝම පිළිගන්නවා. ඉතින් අද අප කතා කරන්න යන්නේ Excel පාඩම් මාලාවේ දෙවෙනි පාඩමත් එක්ක. මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ කොහොමද Excel sheet එකට අපි දත්ත ඇතුළත් කරලා ඒ දත්ත ටික හරියට පෙන්නුම් කරන්නේ කොහොමද කියලා. ඒකට මම මේ Excel වල තියෙන අපට home tab එකේ font group එකයි alignment group එකයි තමයි වැඩිපුර පාවිච්චි කරන්න බලාපොරොත්තු වෙන්නේ. අපි උදාහරණයක් එක්කම කොහොමද ඒක කරන්න කියලා බලමු. මම ඔයාලට උදාහරණයක් විතර ගන්නවා. ස්කෝල් එක ඉන්න ළමයින්ගේ ඒ ළමයි එක එක විෂයන්ට ගත්ත ලකුණු ඇතුළත් වගුවක් සකස් කරන්න හදන්න. හරි, මම ඔයාලට කලින් පාඩමේ කියලා දුන්නා මේවට කියන්නේ අපි සෙල් කියලා, කෝෂ කියලා. එතකොට මම මේ සෙල් එකෙන් සෙල් එකට මාරු වෙනකොට ඒකේ සෙල් ඇඩ්‍රස් එක අපට මේ නේම් බොක්ස් එක තුල පෙන්නනවා. හරි, මම මේ සෙල් පාවිච්චි කරලා මේවට දත්ත තුලත් කරන්න යන්නේ. අපි කොහොමද කරන්න කියලා එක බලමු. හරි, මම ටිකක් මැද හරියෙන් පටන් ගන්න ඕනේ. අපිට කැමති නම් මේක කොනෙන් පටන් ගන්නත් පුළුවන්, ඒක ප්‍රශ්නයක් නෑ. මම මේ හරියෙන් වගුව හදන්න යන්නේ. හරි, මම මේ සෙල් එක C2 සෙල් එකේ ඇතුළත් කරනවා APC ස්කූල් කියලා. හරි හරි, ඔයාලට දැන් පේන ඇති මේ මං C2 කියන සෙල් එකට මේ දත්ත ඇතුළත් කරේ. හැබැයි මේ C2 කියන සෙල් එකෙන් එළියට මේ මං ඇතුළත් කරපු දත්තේ ඇවිල්ලා තියෙනවා. එතකොට මේ වගේ එකක් අපි සකස් කරන්න පුළුවන්. E කියන කොලම් එකේ C කියන කොලම් එකයි D කියන කොලම් එකයි අතරට ගියපස්සේ අපිට මෙන්න මේ වගේ සලකුණක් වෙනවා. එතකොට අපට මේ සලකුණ ඇදගෙන යන්නත් පුළුවන්. එතකොට ඒකත් අවුලක් නැහැ. නැත්තම් අපට මේ සලකුණ ආවෙන් පස්සේ මෙතන ඩබල් ක්ලික් කරන් පස්සේ එයා අපි ෆිල් කරපු ඩේට් එකට අදාළව කොලම් එක හදා ගන්නවා. මත කරන්න පුළුවන්. හරි, මම මේක මේ විදිහට තියලා ඊළඟ ඩේට් ටික ඇතුළත් කරනවා. මම මෙතන දාන ස්ටුඩන්ට් නේම්ස් කියලා. හරි, ස්ටුඩන්ට් නේම්ස් මෙතනත් මම දැන් මේ සෙල් එක එතකොට C3 සෙල් එක තවත් ටිකක් කන්ටෙන්ට් එක වැඩි වෙන නිසා හැට ගියා. මට ඒකත් හදා ගන්න පුළුවා. මේ විදිහට හදා ගන්න පුළුවන්. හරි, ඊළඟට මම අතලත් කරනවා සබ්ජෙක්ට් මාක්ස් කියලා. ඒකත් මම හදා ගන්නවා. හදා ගන්න කොහොමද? මෙතනට ගිහිල්ලා ඩබල් ක්ලික් කරලා ඊළඟට මම මෙතන පල්ලෙහෙන් D4 කෝෂයට එක සබ්ජෙක්ට් එකක් ඇතුළත් කරනවා ICT කියලා. ඊළඟට මම E4 කියන කෝෂයට ඇතුළත් කරනවා Maths කියලා. පාර මම F4 කියන කෝෂයට ඇතුළත් කරනවා English කියලා. ඊළඟට G4 කියන කෝෂයට මම ඇතුළත් කරනවා Science කියලා. හරි, ඊළඟට මම මෙතනින් පල්ලෙහා C5 කියන කෝෂයෙන් පල්ලෙහාට මම ස්ටුඩන්ට්ස් ලගේ නම් ටික ඇතුළත් කරනවා. මම දාන්නම් නිමල්. ඔයාලට කැමති නම් ටිකක් දාගන්න. මම නාරු ගාරට මේ වගේ ටිකක් දානවා. කමන්, සුනිල්, අමල්, නායන කියලා දාන්න. හරි, මේ නම් පහ අපි තියමු. හරි, මේ මෙයාලා එක එක විෂයට ගත්ත ලකුණු ඔයගොල්ලන්ට කැමති රැන්ඩම් ලකුණු ටිකක් දාගෙන යන්න. මම කැමති ලකුණු ටිකක් දාගෙන යනවා. හරි, මම මේ විදිහට ඩේටා ටික ෆිල් කරගත්තා. හරි, දැන් අපි බලමු මේක කොහොමද ටිකක් අපට ඇහැට කරදරයක් වෙන්නේ නැති විදිහට මේක හදාගන්නේ කොහොමද කියන එක. හරි, දැන් ඔයාලට පේනවා ඇති දැන් මේ ABC කියන ස්කූල් එකට අදාළ මේක එක එක ළමයි එක එක විෂයට ගත්ත ලකුණු තමයි මේක මම පෙන්නුම් කරලා තියෙන්නේ. එතකොට මේ ස්කූල් ABC කියන ස්කූල් එක අපිට මෙන්න මේ කොලම් එකට විතරයි පෙන්නුම් කරලා තියෙන්නේ. අපි මේක අපි සම්පූර්ණ වගුවක් වගේ හදා ගන්න හදන්නේ. එතකොට අපි මෙන්න මේක මේ ABC කියන ස්කූල් එක මෙන්න මේ සෙල් ඔක්කොම අතර පැතිරුණා නම් මේක ලස්සනයි. එතකොට අපි ඒ වගේ එකක් හදාගන්නේ. මේ සෙල් එක සිලෙක්ට් කරලා මම ඇ
ඇදගෙන යනවා මේ පැත්තට. ඇදගෙන ගිහිල මේක එක සෙල්ල එකක් ඉදිර පෙන්නුවන හරියට හරි එක සෙල්ල එකක් ඉදිර පෙන්වනම් හරි. එතකොට ඒකට මං කරන් තියෙන්නේ අපිට තියෙන හෝම් ටැබ් එකේ මේ ඇලයින්මන්ට් කියන ගෲප් එක. ඒකේ තියෙන අපට කමාන්ඩ් එකක් මර්ජ් ඇන්ඩ් සෙන්ටර් කියලා. මර්ජ් ඇන්ඩ් සෙන්ටර්. එතකොට අපට මේක මර්ජ් කරන්න පුළුවන් සෙල් ටික එක සෙල් එකක් බවට ඒක සෙල් එකක් බවට පත් කරලා ඒක මැදට ගන්න පුළුවන්. එතකොට මං ඒක දුන්නනම් හරි. හරි. දැන් මේක එක සෙල් එකක් බවට පත් වුණා. ඔයගොල්ලෝ පේනවා තියෙක. ඊළඟට මෙතන මේ සබ්ජෙක්ට් මාක්ස් තියෙන එකත් අපිට මේ විදිහට මේක මේ සබ්ජෙක්ට් මාක්ස් එතකොට සබ්ජෙක්ට් ටික එන්න ඕන මේක යටතේනේ. එතකොට මේකත් එක සෙල් එකක් බවට පත් කරා නම් හරියට හරි. ඒකට මම කරන්නේ මෙහෙම ඇදගෙන යනවා. ගිහිල්ලා මෙතන අපිට මෙතන පල්ලෙහා drop down එකක් තියෙනවා. ඒකිනුත් අපිට තියෙනවා merge and center තියෙන merge cells කියලා තියෙනවා. unmerge කරන්න ඒ වගේ. එතකොට දැන් මෙතන අපරමඩ කරන්න merge and center. මම ඒක merge and center කියලා දෙනවා. හරි. ඊළඟට ඔයාලට පේනවා ඇති මෙතන මේ සෙල් දෙකක් තියෙනවා මෙතන මේක එක සෙල් එකක් බවට පත් කරා නම් හරි එක සෙල් එකක් බවට පත් කරා නම් හරි එතකොට මම මේක පත් කරන එකත් merge and center දුන්නා හරි හරි ඊළඟට අපිට දැන් මේක සාමාන්‍යයෙන් අපිට බලා ගන්න පුළුවන් මේක ලස්සනට තියෙනවා දැන් මම මේකට පොඩි බෝඩ් එකක් දාන්න टेबल डिस्प्ले करेंट कर फोन ग्रूप फोन ग्रूप मेतना बोर्डर्स बोर्डर्स मम्मी ड्रॉप डाउन क्लिक कर ला मेतन देनावा ओल्ड बोर्डर्स ओल्ड बोर्डर्स हरी मेक सामान्य मेके अपट हदागन दीवाल मेक मेदट गिया हरी මේක පොඩ්ඩක් මැදට ගියා නම් හරි ඒකට මම කරන්නේ මේ සෙල් එක සිලෙක්ට් කරලා සෙල් එක සිලෙක්ට් කරලා මන්ට කරන්න තියෙන්නේ මෙතන තියෙනවා අපිට ඇලයින්මන්ට් ගෲප් එකේ තියෙනවා ඇලයින්මන්ට් හදන්න පුළුවන් බොටම් ඇලයින් තියෙනවා එතකොට ඊළඟට තියෙනවා මිඩල් ඇලයින් එක තියෙනවා මෙතන තියෙනවා টොප් ඇලයින් එක මම මෙතන මිඩල් ඇලයින් එක දෙනවා එතකොට හරි මේක හරි ලස්සනට මැදට ආවා හරි ඊළඟට මට මේකට කලර් එකක් වගේ දාන්න ඕන වුණොත් මම ඒකට කරන්නේ මේ ෆොන්ට් ගෲප් එකේ තියෙන අපිට background colors දෙන්න පුළුවන් fill colors වලින් එතකොට ඒකට මම මෙතනින් කැමති පාටක් අපිට ගන්න පුළුවන් මම මේ වගේ කලර් එකක් දෙන්න හරි ඊළඟට මට මේකට මේකේ තියෙන මේ ABC school කියන එක ඒකේ font එක font color එක වෙනස් කරන්න පුළුවන් මෙතන font colors වල මෙතන තියෙන font colors වලින් එතකොට මම මේක මේ විදිහට දෙනවා ඊළඟට මට මේ ABC කියන ස්කූල් කියන මේ නම ටිකක් මීට වැඩිය ලොකුවට පෙන්වන්න ඕනේ. එතකොට ෆොන්ට් ගෲප් එකේම තියෙන අපට ෆොන්ට් සයිස් එක වෙනස් කරන්න පුළුවන් මෙතනින්. මෙතන ඉන්ක්‍රීස් ෆොන්ට් කියන එකක් තියෙනවා. මම ඒකිනුත් කරා මට මේක කරගන්න පුළුවන්. මම මෙතන ඉන්ක්‍රීස් ෆොන්ට් කියන එක දෙනවා. නැත්නම් අපිට මෙතනිනුත් ලබා දෙන්න පුළුවන්. කැමති ප්‍රමාණය මට 26ක් ඒ වගේ දෙන්නත් පුළුවන්. ප්‍රශ්නයක් නැහැ. එතකොට මේ ABC ස්කූල් කියන එක මට මේ පෙන්වන්න තියෙන මේ ෆොන්ට් එක මේ තියෙන ෆොන්ට් එක වෙනස් කරන්න පුළුවන්. මේ ෆොන්ට් ගෲප් එකේ තියෙනවා. ෆොන්ට් කියලා මේක drop down එකක් තියෙන්නේ මේකනොත් අපට අපේ කම්පියුටරේ තියෙන කැමති ෆොන්ට් එකක් මෙතනට පාවිච්චි කරන්න පුළුවන් කැමති ෆොන්ට් එකක් මෙතනට පාවිච්චි කරන්න පුළුවන් මේ වගේ දෙන්නත් පුළුවන් ලස්සන මේ විදිහ හොඳයි කියලා හිතනවා හරි ඊළඟට හිතන්නකො මේ සෙල් එකක් මට වෙන කලර් එකකින් පෙන්වන්න ඕනේ ස්ටුඩන්ට් නේම්ස් ටික අනිත් ටිකට වෙනස් විදිහට එතකොට මම මේක අපිට මේ වගේ පාටක सब्जेक्ट मार्क्स टिकट अपट पेन्न कल कल इलाकट मे ICT लकन लमे लकन विनम कल पेन मे विधि से ऐक्टिव करना फोन कल विनस्कर එතකොට ස්ටුඩන්ට්ස් ලා වෙන වෙනම හඳුර ගන්න මේක වලට කලර්ස් මට දෙන්න පුළුවා අපි ස්ටුඩන්ට්ස් ලා එක කලර් එකකින් දෙන්න හරි
එතකොට දැන් මම මේ ABC ස්කූල් කියන එකේ ෆොන්ට් සයිස් එක නස් කරගත්ත. අනිත් ඒවල ෆොන්ට්ස් ටික පොඩ්ඩක් මීට වැඩි highlight වෙන විදිහට මට හදන්න පුළුවන්. මේ ෆොන්ට්ස් ටික මේ සෙල් ටික පාටම select කරලා මට මෙතනින් increase font එක දෙන්න පුළුවන්. increase font දෙන්න පුළුවන්. එතකොට මේක ටිකක් අනිත් ඒවටත් එක්ක highlight වෙන්න වැඩිපුර highlight වෙන්න පෙන්වන්න පුළුවන්. මෙතන bold කරා නම් හරි. ඔයාලට පේනද දැන් මෙතන මම increase font කියලා දුන්නෙන් පස්සේ මෙතන මේ student name කියන එක පොඩ්ඩක් පේන්න නැතුව ගියා. මට මේක කොටස් දෙකකට පෙන්න ගන්න පුළුවන් වුණා නම් හරියට හරි. එතකොට මට කරන් තියෙන්නේ මට අවශ්‍ය සෙල් එක select කරලා alignment group එකේ තියෙන wrap text කියල එක මම මේක දුන්නා නම් හරියට හරි. එතකොට මේක වචන දෙකකට කඩලා අස්සන්ට පෙන්වනවා. හරි. දැන් එතකොට පැහැදිලි. තව අපිට මෙතන මේක පෙන්වන විදිය වෙනස් කරන්න පුළුවන් orientation එක හරහා. මේ orientation එක කියන්නේ අපිට පෙන්වන අකුරු පොන්නන දිශා වෙනස් කරගන්න පුළුවන්. මම මේ විදිහට දුන්නා. एक पैतर वगे पेन्नवा इतकोट एंगल पूर्वा इतकोट एक नो मम मेक सामान्य मे विधि अब हदागन एक कमती विद्य मेक हदागन पुलवा हर ईलंगट मम मेतन मेती पोटिग पोन साइस्टिग अनी पोड मित्र दिन मन मेक वेड़क उपमेटिक सेट के दुलाह वगे हदन पुलवा ඊළඟට අපට මේ මාක්ස් පෙන්වන විදිය කියන්නේ මාක්ස් ටික පෙන්වන්නේ මෙතන අපට රයිට් ලයින් එකටනේ అలైన్మెంట్ එක වෙනස් කරන්න පුළුවන් අපට කොහොමද මෙතන තියෙන అలైన్మెంట్ గ్రూప్ එකේ මේ තියෙන්නේ ලෙෆ්ට් ලයින් එක මේ තියෙන්නේ මිඩල් ලයින් එක සෙන්ටර් මේ තියෙන්නේ රයිට් ලයින් එක මේක භාවිතා කරලා මට මෙතන සෙන්ටර් දුන්නොත් අපට මේ සංඛ්‍යා ටික ඔක්කොම ඇදට ගන්න ඒ විදිහට මට හදා ගන්න පුළුවන්. තවත් වැදගත් කාරණයක් කියලා දෙන්න ඕන මේ රැප් ටෙස්ට් කියන එක තියෙන්නේ Excel වල විතරයි. අපිට කොලම් සෙල් එකක් තුල මොකක් හරි වචනයක් රැප් කරලා පෙන්වන්න, ඒ කියන්නේ කඩලා පෙන්වන්න පුළුවන් වෙන මේ පහසුකම තියෙන අපට Excel වල පමණයි. Excel වල පමණයි. හරි. මම හිතනවා ඔයාලට කොහොමද අපි මේ සෙල් වලට ඩේට් ඇඩ් කරන්නේ කොහොමද? එතකොට මේ ඇඩ් කරපු ඩේට කොහොමද අපි ෆෝමැට් කරගන්නේ කියන එක ඔයගොල්ලන්ට ලොකු අයිඩියා එකක් එන්නේ නැති කියලා මම හිතනවා. ඔයගොල්ලෝ මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් Excel ගැන ඉගෙන ගන්න කැමතියි කියලා හිතන යාළුවන්ට මේක ෂෙයා කරන්න. ඒත් එක්කම තාමත් මගේ YouTube එක subscribe කරලා නැත්නම් YouTube එක subscribe කරන්න. Excite YouTube YouTube එකෙන් අපට අපි දාන අලුත්ම වීඩියෝස් ළඟටම ගෙන්න ගන්න notification icon එකත් click කරලා තියාගන්න. එහෙනම් තවත් අලුත් Excel වීඩියෝ එකකින් හම්බ වෙනකන් ඔයාලට සුබ දවසක්.